බලන්න 6 වසර මොඩියුල බුද්ධ ආගම ආගම් හා සාධාරණ අධ්‍යාපනය බුද්ධ ආගම වල 2022 ඉඳලා රනිල් අනුර IMF වල්පාලම් බදු ගහලා සිංහල ජාතිය නැති කරලා දෙමළ ඊළම හදන සැලැස්ම. බුදුදහම ව්‍යවසායකත්වයේ දියුණුව. සිංහල ජාතිය දන්නේ නෑ දියුණු වෙන හැටි. බොරු ඩොලර් ණය දීලා IMF ඇමරිකාව වොෂින්ටන් යුදෙව්වෝ ලංකාව අල්ලන සැලැස්ම ලෝක යුද්ධෙට 50%ක් සිංහල ජනගහනය අඩු කළා. රනිල් අනුර IMF වල්පාලම මිනී අරගලෙන් ගෝඨ අයින් කළා. දැන් මේ අධ්‍යාපන ක්‍රමය හදන්නේ දෙමළ ඊළම හදන සැලැස්මට. වහල් මාලිමා එලවලා සිංහල රට හදාගන්න ලංකාව වේගෙන් දියුණු රටක් කරගන්න. මේ අධ්‍යාපන ක්‍රමය ඊනියා ජාතික අධ්‍යාපනය හැදුවේ ඉලුමිනාටි IMF රොස්චයිල්ඩ්. බුදුදහම ව්‍යවසායකත්වයේ නිෂ්පාදන රටක දියුණුව චීනය වගේ සිංහල රට හදාගන්න. සිංහල ජාතිය නැති එක තමයි සමලිංගික කෑල්ල දැම්මේ. අනිත් ඒවා සිංහල ජාතිය නැති කරලා දෙමළ ඊළම හදන සැලැස්ම. ආගම මේකේ තියෙන්නේ පළවෙනි වාරයට විතරයි තාම හදලා තියෙන්නේ. බුදු ආගම හා සාර ධර්ම අධ්‍යාපනය බුද්ධාගම රනිල් අනුර IMF වල්පාලම දෙමළ ඊළම හදන සැලැස්ම. රනිල් අනුර කුමාර කාල් මාක්ස් නිරාගමිකයව දාලා බදු දවසින් දවස බදු දැන් ලයිට් බිල් වැඩි කරනවා, ගෑස් වැඩි කරනවා, සිංහල ජාතිය නැති කරන සැලැස්ම. ඊට පස්සේ සමලිංගික කරලා අයින් කරලා දෙමළ ඊළම හදන. එතකොට තමයි මේ අධ්‍යාපන ක්‍රමය හදන්නේ. ඒකට ඕන විදිහට ළමයින් හදන්නේ. වහල් මාලිමා එළවුණීම සිංහල රට හදාගන්න ලංකාව වේගෙන් දියුණු රටක් කරගමු. බුදුදහම ව්‍යවසායකත්වයේ නිෂ්පාදනයේ දියුණුව. ඒකේ තියෙන්නේ ඊට පස්සේ බලන්න. මේ තියෙන ශ්‍රී ලංකාවේ ආගම් හඳුනාගෙන සහජීවනයෙන් කටයුතු කරමු. තනිකර බදු ගහලා සිංහල ජාතිය නැති කරලා දෙමළ ඊළම හදන සැලැස්ම. ඒකට ඕන විදිහට 2022 ඉඳලා ව්‍යවසායකත්වයේ නිෂ්පාදනය දියුණුව චීනය, ඉන්දියාව, රුසියාව අනිත් රටවල ලෝක එක චීනය ඒක කරන්නේ නැතුව සමාජයේ ව්‍යවසායකත්වය කරන්නේ නැතුව ලංකාව දෙමළ ඊළම හදන සැලැස්ම අනුර යොදාගෙන ඒකට මේ අධ්‍යාපන ක්‍රමය හදන්නේ. ශ්‍රී ලංකාවේ ආගම හඳුනන සහජ ඉතින් අන්න ඒක තමයි මේ අනිත් ඒවා දාලා තියෙන්නේ. දෙමළ ඊළ අල්ලා දෙවියන් වහන්සේ අල් කුරානය ශිව තියෙන්නේ නන්දිගාවේ යාල් ශිව මේක දෙමළ ඊළම හදන සැලැස්ම රනිල් අනුර IMF අල්පාල මේ අධ්‍යාපන ක්‍රමයෙන් දාන්නේ. ඉතින් කුරුසය 1815 ඉඳලා ණය දෙන්නේ ලංකාව දේව රාජ්‍ය කරන සැලැස්මට. කාදිනල් කරන් ඊනියා අරගලේ ඉඳන් ඊට පස්සේ දෙමළ ඊළම හදන සැලැස්ම. මුස්ලිම් දෙමළ වැඩි ඊට පස්සේ උන් 2030ට කලින් උන් ඊගාවට ජනාධිපති අගමැති වෙන සිංහල ජාතිය වඳ කරලා දාන සැලැස්ම මේ අධ්‍යාපන ක්‍රමයෙන් හදන්නේ. ඊනියා ජාතික අධ්‍යාපන ආයතනය. මේ අල් කුරානයේ ශුද්ධ බයිබලයේ මේකෙදි කියන්න ඕන මම තුමා අවුරුදු 17ක් නෙත් FM බණ අහලා දෙන්න ලෝකෙ දෙවියන් වහන්සේ මැව්වා නෙමේ. ලෝකෙ සබහා දහමෙන් ඇති වුණා. මිනිහා ආවේ දෙවියන් වහන්සේ නෙමෙයි, ආභාස්වර බ්‍රහ්ම ලෝකයෙන් මිනිහා පෘථිවියට ආවේ. ලංකාව දෙමළ ඊළම හදන සැලැස්ම බොරු ඩොලර් ණය දීලා දෙන්නේ. ඒ තියෙන පන්සල කෝවිලම. දැන් ඊශ්‍රායලය මුස්ලිම් උන් මරාගෙන මරාගෙන යනවා ලංකාව දෙමළ ඊළම හදන්න. දෙමළ මුස්ලිම් වැඩි කරලා ඊට පස්සේ මුස්ලිම් ක්‍රිස්තියානි කතෝලික සිංහල බෞද්ධ රට නැති කරන සැල 1815 ඉඳන් බටහිර කරන සැලැස්ම මේ අධ්‍යාපන ක්‍රමයෙන් කරන්නේ ඒක. වහල් අනුර කුමාර වෙලවල නියම සිංහල රට හදාගෙන ලංකාව වේගෙන් දියුණු රටක් කරනවා. ඊශ්‍රායලය අනිත් උන් මරනවා ලංකාව මේ කරනවා. උන් කරන්නේ ලංකාව අල්ලන ලංකාව ඉඳලා ඉන්දියාව චීනයට ගහන සැලැස්මට. අල්ලා දෙවියන් වහන්සේ ජේසුස්. මේ තියෙන සී කුරුස එක. කතෝලික. තනිකර අධ්‍යාපන ක්‍රමය හදන්නේ ඒකට. අර හරිනි.. මේ තියෙන ඒවත් දාලා තියෙන්නේ. බෞද්ධ පොතට ඕවා දාන්න ඕනේ නෑනේ. මේක තනිකර කුමන්ත්‍රණ යන්නේ. ඒවා සේරම දාලා බුද්ධ ශාසන අමාත්‍යාංශය නැති කරලා ලංකා දෙමළ ඊළම හදන සැලැස්ම අනුර නිරාගමිකව දාලා යුදෙව් IMF බොරු ඩොලර් ණය දෙන්නේ ඒක ඩොලර් බොරුවක් හින්දා බ්‍රික්ස් හදන්නේ. චීනය, රුසියාව, ඉන්දියාව අනිත් රටවල් ලංකාවට පටවන්නේ. ලංකාව දෙමළ ඊළම හදන සැලැස්ම ලයිට් බිල් වතුර බිල් වැඩි වෙලා දවසින් දවස බදු ගහලා සිංහල ජාතීන් නැති කරලා ඉතුරු ටික සමලිංගික කරලා වඳ කරලා දෙමළ ඊළම හදන සැලැස්ම. ඒකට මේ අධ්‍යාපන ක්‍රමය එන්නේ අනුර කුමාර දිසානායක. ඉතින් කරන්නේ ඒක. අහකන් සහජීවනයෙන් ගිය ඒ ඔක්කොම ටික දාලා තියෙන එක දෙමළ ඊළම හදන සැලැස්ම.